construction වලදී mainම environmental effects තමයි sound එක. construction වලදී. ඒ වගේම දූවිල්ල. ඒ වගේම අපි use කරන property එකට අපි කොයි විදියටද සලකන්නේ කියන එක. අපිට properties වල ගොඩක් වෙලාවට අපි පස් කපනවා. basements වලට යනවා නම්. ඉතින් අන්න ඒ වෙලාවල් වලදී කොයි විදියටද ඒක කරන්න කියන එක. ඉතින් අපිට දැන් ටෙක්නොලොජි තියෙනවා soil investigation එකකට යන්න පුළුවන්. හරි properly කරන්න ඕනේ. ඉස්සර වගේ නිකන් හිතන විදියට කරන්න ගියොත් එහෙම ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් soil investigation එකට ගිහිල්ලා ඒ soil investigation එක verify කරගෙන authority එකකින් අපිට දැන් ආණ්ඩුවේ තියෙනවා NBRO එක තියෙනවා. National Building Research Organisation එක. පතලා කැනීම. ඒ වලට ගිහිල්ලා ඒක verify කරගෙන ඒගොල්ලන්ගේ අත්දැකීමුත් අරගෙන ඉස්සරහට යනවා නම් අපිට හිතමු angle land එකක් තියෙනවා කියලා. even නැති land එක වල තමයි ගොඩාක් ප්‍රශ්න එන්නේ. ඉතින් අපි දැක්කා ගිය අවුරුදු කීපයේ නුවර ප්‍රශ්නයක්. තව ප්‍රශ්නයක් වුණා construction quality එක නැතුව බම්බල්පිටි ප්‍රශ්නයක් වුණේ. ඉතින් ওই ප්‍රශ්න වුණේ අපි හරියට soil investigations කරන්නේ අපි expert opinions ගන්නෑ. ඒ වගේම දැන් ඔය අපි හිතමු angle land එකක් නම් අපිට contour survey එකක් ගන්න පුළුවන්. contour survey එකකින් ඔක්කොම levels අපිට කියනවා. ඒ level වලදී අපිට ආකිටෙක්ට් කෙනෙක්ට දුන්නොත් එහෙම ආකිටෙක්ට් දන්නවා මේ levels වලට මේ පස් අඩුම ප්‍රමාණයක් අයින් කරලා හදන්නේ කොහොමද කියලා. ඉතින් අන්න ඒ වගේ දේවල් වලට අපි යනවා නම් ඒ වගේම sound එක ස්පෙෂලි අපිට වෙලාවල් දීලා වෙනස් මේ මිනිස්සුන්ට කරදරයක් නොවි දැන් රාත්‍රී කාලෙත් සමහර වෙලාවට කන්ස්ට්‍රක්ෂන් කරනවා 24 hours. ඒ වගේ කරන්නේ නැතුව අපි ටයිම් එක මැනේජ් කරලා කරගෙන යන්න පුළුවන් නම් ඊටත් අමතරව දූවිලි එකට අපි මෙෂර්ස් භාවිතා කරනවා. ඒ වගේම අපි දූවිලි ගොඩාක් එනවා නම් අපි හැම වෙලාවෙම වතුර ඊනවා. අඩු කරන්න. අන්න ඔය වගේ හරි මෙතඩ්ස් වලට ගියා නම් සස්ටේනබල් ඩෙවලොප්මන්ට්ස් වලට යන්න පුළුවන්. අනිත් එක ඒවා පොඩ්ඩක් ප්‍රොෆෙෂනල් යුනිට් එකක් එක්ක යන්න පුළුවන් නම් ඕවා මේන්ටේන් වෙනවා. හොඳම තැනක් හොයාගන්න හොඳම තැන ලංකා ප්‍රොපර්ටි වෙබ්.